දරුවනේ, සත්‍යයක් පුරුදු කරන්න. කවදා හරි ඔබ අමාරුවේ වැටිච්ච දවසක ඔබට විශාල ඉෂ්ට දේවතාවෙක්ව ඔබ ඇතුළෙම ඉන්න සත්‍ය ඉදිරියට ගන්න පුළුවන්. දෙමව්පියන්ට මිත්‍රද්‍රෝහී වෙන්න එපා. ස්වාමියාට මිත්‍රද්‍රෝහී වෙන්න එපා. බිරිඳට මිත්‍රද්‍රෝහී වෙන්න එපා. විසඳා ගන්න බැරි ප්‍රශ්නයක් ආපු දවසක සත්‍ය ක්‍රියා කරන්න පුළුවන්. මං දෙමව්පියන්ට මිත්‍රද්‍රෝහී වෙලා නෑ, සත්‍යයි. ඒ සත්‍යානුභාවයෙන් මට මේ ප්‍රශ්නෙට විසඳුමක් ලැබේවා කියලා. විසඳුමක් ලැබේවා කියලා. එක දුවෙක් ලියමනාවක් එවලා තියෙනවා. ඒ දුව විවාහ වෙලා දරුවෝ නැතුන් කාලයක්. ඒ දුව අඟුලිමාල මහා සෑයට ඇවිල්ලා සත්‍යක්‍රියා කළා. මම කසාද බඳිනකල් මගේ චරිතේ නසාගත්තේ නෑ. සත්‍යයි. මං මගේ මනුස්සයා විදිහට පිළිගෙන ඉන්නවා. වෙන මිනිහලා ගැන මම හිතන්නේ නෑ. ඒක සත්‍යයි. මං දැන් ප්‍රශ්නයකට මුහුණ දීලා මට දරුවෙක් නෑ. මට දරු සම්පතක් ලැබේවා කියලා දවස් 7ක් යනකොට කුසේ දරු ගැබ පිහිටියා. විසඳා ගන්න බැරි ප්‍රශ්නයකට උත්තර ලැබෙන හැටි. ඒ නිසා සත්‍යයක් තියාගන්න. කෙල්ලෝ ටික තමන්ගේ චරිතේ පරිස්සම් කරගන්න. ඊළඟට කරුණාව, මෛත්‍රිය, දයාව, දෙමව්පියන්ට විරුද්ධ නොවීම, වංචාකාරී නොවීම, ගුරුවරුන්ට ගරු කිරීම, පන්සිල් පද පහ අවංකවම රැකීම, සත්‍යයක් තියාගන්න. අපි කියමු මේ බණ අහනකොට කෙනෙකුට වැරදිලා. මේ බණ අහනකොට කෙනෙකුට දැන් ප්‍රශ්න වෙලා. එයාටත් පුළුවන් සත්‍යයක් ක්‍රියා කරන්න. ඒ තමයි මම යම් දවසකද බණ ඇහුවේ එදා ඉඳලා මම මේ මගේ වැරදි වැඩේ කළේ නෑ. ඒක සත්‍යයි. අඟුලිමාල තෙරුන් පිරිතක් දේශනා කළා වගේ. ආර්ය ජාතිය මා ඉපදුන දා පටන් නැත සත්වයන්ට හිංසා කළේ. ඒ සත්‍යානුභාවයෙන් මේ මව් සුවසේ දරුවා බිහි කරත්වා. කල්පයක් පවතින මහා පිරිතක් බවට අඟුලිමාල පිරිත පත් වුණා. සත්‍ය. ඒ නිසා සත්‍යයක් කියලා එකක් ජීවිතේ හදාගෙන තියාගන්න. ඒක අනිත් අයට කියන්නේ නැතුව තියාගෙන ඉන්නේ. ඒක ජීවිතේ විසඳා ගන්න බැරි ප්‍රශ්නයකට තමයි ඒ ආයුධය ගන්න එළියට. සත්‍ය.